අපි ආස දේවල් ආස කාලෙට කරන්න ඕන. මම දැකලා තියෙනවා සමහර අය කියනවා iPhone එකක් ගන්න එපා. සල්ලි අපරාධේ. නෑ, අපි ආස දේවල් ආස කාලෙට කරන්න ඕන පුතා. එහම ආස දේවල් ආස කාලෙට කරන්නේ නැතුව කවදාකවත් ජීවිතේ අපිට පිටිපස්ස හැරිලා බලද්දි සතුටු වෙන්න බෑ. මම වාහන පිස්සෙක්. මම වාහන එකතු කරන්න තමයි මම ආස. එතකොට සමහර අය කියනවා ඇයි ඔය ඔච්චර සල්ලි යට කරන්නේ වාහනවලට? ගන්නකො ඉඩමක්, ගන්නකො කුරුඳු ඉඩමක්, ගන්නකො අතනින් ඉඩමක්. නෑ, මේක මගේ තෘප්තිය. පිටිපස්ස හැරිලා බලද්දි අපිට අපි ආස දේවල් කරලා නැත්තම් පුතා ජීවිතේ කවදාකවත් අපේ ජීවිතේ සාර්ථක නෑ. අපිට හැමදේම වෙන්නේ දුක් වෙන්න. ඒ නිසා ආස කාලෙට ආස දේ කරන්න. ඒක නිසා ඔයා ෆෝන් එකක් ගන්න ආස කාලේ ඔයාට සල්ලි තියෙනවා නම් ෆෝන් එකක් ගන්න. iPhone එකක් පාවිච්චි කරන්න ආස කාලේ වයසට ගිහිල්ලා iPhone එකක් පාවිච්චි කරලා වැඩක් නෑ. සල්ලි තියෙනවා නම් iPhone එකක් ගන්න ඕන. හැබැයි ණය වෙලා ගන්න එපා. දඩ ලෝන් දාලා, දඩ පොලි ගෙවලා එහෙම ගන්න එපා. වාහනයක් ගන්න අතේ තියෙන සල්ලි තියෙන වෙලාවේ වාහනයක් ගන්න. මම දැකලා තියෙන සමහර මිනිස්සු වාහනය ගන්න සල්ලි තියෙනවා. හැබැයි වාහනයක් ගන්න නෑ. ඒ සල්ලි තියාගෙන මොකටද එහෙම වැඩක් නෑ ජීවිතේ. අපි වාහනේ ලස්සනට පැදලා කරලා ඉන්න පුළුවන් කාලේ, තරුණ ජීවිත කාලේ සල්ලි තියෙනවා නම් වාහනයක් ගන්න. ෆෝන් එකක් පාවිච්චි කරන්න ආස කාලේ සල්ලි තියෙනවා නම් ෆෝන් එකක් ගන්න ඕන. සල්ලි අද තියෙන්න පුළුවන්, හෙට නැති වෙන්න පුළුවන්. අපි මේ හැම දෙයක්ම කරන්න පුතා පරිභෝජනය කරන්න. ඒක නිසා සල්ලි තියෙන කාලේ අපි ආස දේවල් ආස විදියට කරන්න. සොනා කරගාපු මුගේ සත්‍ය අලි මක්කඩ සෙංකඩ මෙන්න යුද්ධේ. මං කලින්ම කිව්වා ආස මැද්දේ උඹේ හාමිනේ අරගෙන ගියා බෑදේ. පම විස පම විස වෙන නැත වෙන නැත පීර පීර බල වෙන ඇත වෙන ඇත. පම විස පම විස වෙන නැත වෙන නැත පීර පීර බල වෙන ඇත වෙන ඇත. පොතේ යන්න ගිය සෙල්ලම මේ සෙල්ලමේ අපිටයි ඉල්ලම. කෙඩි පාරක අහු වුණා පල්ලම මං පූජා කරනවා අල්ලම. බොල චරිත මේකේ රඟපාන අපි වැට්ට ලොවෙත් දැට දාන. උඹ කළුවර මං හද පාන ඇස් ඇරෙන්නේ දුන්නම බාන. ලෝඩ් කරනකොට පව්වා තනි රයිමෙන් හිටගෙන ගැව්වා. අපි සින්දු හොරෙන් මුන් හැව්වා මල් කොල්ලට මප්පැන් පෙව්වා. මූ චක්කරේ දන්නේ නෑ ඕල්ඩ් ස්කූල් අපි එකෙන්ම මදාවි නෝ ස්කූල්. මං පලාත තාමත් කරනවා කූල් දැන් නායට ඇදපන් ගාන්න පූල්. පොඩි කාලේ ඉඳන් පොර ෂෝකේ ෂූ දාගෙන ජම්පර් ලෝකේ මුන් අඬනවා රැප් වෙලා ෂෝකේ මහ වැස්සට දෙව්වරු කෝප්පේ. වැස්ස බලන් පිටි නා පිටි ගෝපිටි වැට්ට වෑලා මේ දැන් ඇති දැන් ඇති. වැස්ස බලන් පිටි නා පිටි ගෝපිටි වැට්ට වෑලා මේ දැන් ඇති දැන් ඇති. අපේ නම ඇහිද්දි මේ බෑන්ඩ් දෙමිලා කාලයක් හිටියා තමාටෝ වැහිලා කට ගැව්වට නෑ නූලවත් කැඩලා මේ සෙල්ලමේ නික නෑ කාටවත් නෑ මිලා. එව් ඇඟිල්ලේ යාන්තාන් අපි යකඩ හොයයි යන කාන්තාන් ගැන කරුවේ ඩෝල් පාන්තාන් ඔය දඟලන දරුවට මාන්තාන් නාලාගිරි ගහන්නේ බ්‍රැන්ඩිලු මැද පෙරදිග ළමිස්සි කැන්ඩිලු මහ ලූලගේ වටේට දණ්ඩිලු මල් ජංගිය ඇඳගෙන මෙන්න කේලි කේලි වගේද ලේලි අපි අගුල කඩන් ඒවි පෙර මතකය සීදේවි මීගමුව රැපි දේවි. සම්මානෙට වැස්සට පලක් නෑ ආසාවට උරන්න මලක් නෑ භාෂාවට කියන්න වගක් නෑ අපි බහිද්දි ගොලාට යපක් නෑ. අඩෝ නාන්නේ බීලෙන් ගාන්නේ ලෑලේ මං කොටසක් ඩෝගේ කෑල්ලෙන් අපේ ආතලා මුත්තලා ගාල්ලෙන් කඳ වෙන් කරනවා නිය කෑල්ලෙන්. මූ කිට් එක දීලා ලෝකල් අරගන්න නඩුවට නගිනවා මෝටර් අරන් ආගෑ සෝෂල් මීඩියා අරන් අපි දෙන්නයි බහින්නේ බෝසර් අරන් ගාවනේ වාසස්ථානේ වන්දනාවේ අටමස්ථානේ වෙන් කරලා කපා ගන්න ආහාරේ දැන් සෙල්ලම සෙරාගේ පාරේ. මේ සමාජ සිද්ධිය පතුරු ගහන් අපි බහිද්දි මුන් ටික අතුරු දහන් යුද වදිනවා එඩිතර මිතුර දාන් දුක අහන්න සීතලේ ඇතුලේ දාන් ඒ දුක නසන්න වෙයි බාර හාර උඹේ දුක අහන්න රැප් වෙලා බාර කියලා ගහන්න වෙලා කාර කාර උඹේ මල මැද්දේ සුදු මෙන්න පාර ගාන්නේ කෙලින්ම සෛල වලට මේ බැතිරියෝ නටනවා මයිල වලට මුළු ලෝකෙම නැලවේ සෛල වලට මල් බැම්ම කඩන් අපි එන්නේ පෙරට ගිය මැද්ද වෙයි දෝලනය මේක වදනින් කරන්නේ මෝහනය හෝ පෙන්නපා බොලාගේ භීෂණය අද හිටගෙන කරන්නේ තුලුසනය චන්දි කොයිද කොල්ලෝ රැප් කරන්නේ උන් වටේට ඉඳගෙන ක්ලැප් කරන්නේ තොපි හිටගෙන සෙල්ලමේ ලැක් කරන්නේ උඹ කෙල්ල හොරෙන් මගේ සමාජෙ රියල් ගහන්නේ රියල් මේ ෆ්ලෝ එක අල්ලපන් දාපන් ගියර් අපේ කොල්ලෝ නම් චියර් මගේ අත උඩ වයර් බෝලින් බෑල්ල ළඟ ළඟ ෆයර් මරන්න හදිස්සි කෝපය කොයි කාගේ තියවේ රූපය රට කාපු උන්ට අල්තාපය පල දෙනවාමයි මේ සාපය පදුරු තලම් බිහි කරපු දරුවෝ වන පිටින් මැරුව රට රැක්ක විරුවෝ අපි එතර වෙලා රඟ පායි දරුවෝ මා සෝනා ගාලා මේ කොල්ලෝ කිරුවෝ කීකරු දරුවෝ කීකරු වෙලා අපි නෑ වෙන්නමු සමාජෙ මෙන්න ඔබේ දරුවෝ මව්පියෝ දෝතට ගන්න හැදියව් එපා පුතේ විනාශ වෙන්න මං ද්‍රව්වේ ගේන්නේ දෝලාවෙන් මේ රියල්ම සිද්ධිය මාලාවෙන් එදා හම්බුණා හොඳටම පූජාවෙන් ඩෝ එළියට බෑපා ශාලාවේ රූකඩ කාලෙන් කාලෙට නටයි අපි දාන්නේ කාලෙන් තාලෙට එකයි දීගමු සෙල්ලමේ වයින්නේ දෙකයි වැඩ දාහෙන් බොලාට පෙන්නුවේ එකයි හැම දෙයකටම මුල්ලුණ කාන්තාව මේ සෙල්ලම මැද්දෙන් යාත්‍රාව ගෙල හිර වෙයි වදනින් ආන්ත්‍රාව පස් පංගුව එක්කම මාත්‍රාව.